ආයුබෝවන් ඔන්න ඉතින් දවස් 3කට 4කට පස්සේ ඈ පොඩ්ඩක් එහාට දාගන්න. දවස් 3කට 4කට පස්සේ කොහොමත් වීඩියෝ ටිකක් දාන් යන්නට බැරි වුණා. ඔන්න එහෙනම් අදත් වීඩියෝ එකක් ගෙනල්ලා තියෙන්නේ. අපි බලමු මොකක්දැයි කියලා. කැට තියලා කියන්නේ අවුරුදු 15කට හොල්ලන්න බෑ අපේ ආදරණීය සහෝදරයා. බලමු ප්‍රතිචාර. කොහොමත් බෑ 15කට නෙවෙයි ආයෙ දිගටම ආයෙ හොල්ලන්නට බෑ. නව ශ්‍රී පට්ටි වලින් නැවුම් කිරි ගඳ මොකද්ද බොල වස්සන්ට හිල් ජංගි ඇන්දුවේ හොල්ලන්න බැරි එකයි. අනිවාර්යෙන්ම ඔය කියන කතන්දර වෙන්නේ නෑ පුතා. ඒ වුණාට අපි මෙම ආණ්ඩුව රැක ගන්නවා. රැක ගන්න පුක දෙන්න කෙලව ගන්න. රැක ගන්න පුක දෙන්න කෙලව ගන්න කියන්න තමයි කියන්න තියෙන්නේ පුතා. එහෙනම් මේ වීඩියෝ එකෙන් සමු ගන්නවා. තවත් වීඩියෝ එකක් ඉක්මනින් රෙකෝඩ් කරන්න.